පුරණ ඇකරේ YouTube channel එකට අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ කොහොමද Dialog වා පාවිච්චි කරන user කෙනෙක් නම් 10GB data ක්‍රම දෙකකට ලබා ගන්න කියලා. ඉතින් මේ ක්‍රම වලින් එක ක්‍රමයක් වාට වැඩ කරේ නැතොත් මේ ක්‍රම දෙකම පාවිච්චි කළා වාට 10GB data ලබා ගන්න පුළුවන්. ඉතින් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද මේ 10GB data ලබා ගන්න කියලා මේ ක්‍රම දෙකෙන්. ඉතින් මම YouTube channel එකට අලුත් කෙනා මෙන්න මේ වගේ free data සම්බන්ධ වීඩියෝ ඒ වගේම තාක්ෂණය සම්බන්ධ වීඩියෝ ඔයාලා ගාවටම ගෙන්න ගන්න ඕන අපේ channel එක subscribe කරලා ඊට හැබැයි තියෙන bell icon එක on කරගන්න. එතකොට කාටවත් කලින් මෙන්න මේ වගේ වීඩියෝ කුළු ගාවටම ගෙන්න ගන්න පුළුවන්. හරි අපි පළවෙනි ක්‍රමයේ විදිහට කතා කරන්නේ ඔයගොල්ලන් තියෙන ඔයගොල්ලෝ phone එකේ dial pad එක open කරගන්න. මෙන්න මේ විදිහට ඊට පස්සේ #999යි hash කියන කෝඩ් එක ටයිප් කරලා ඔයාලා Dialog sim එකෙන් මේක ඩයල් කරන්න. දැන් මම මේ විදිහට මේක මගේ Dialog sim එකෙන් ඩයල් කරගන්නවා. හරි ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එන්නේ මෙතන ඔයගලන්ට ඔෆ් එක ලබා ගන්න ඕන නම්බර් එක තෝරන්න. ඉතින් ඔයගොල්ලෝ Dialog නම්බර් කීපයක් තියෙනවා නම් ඔයගලන්ට මේ හැම නම්බර් එකකටම ටෙස්ට් කරලා බලන්න පුළුවන්. ඉතින් ගෙදර තියෙන ෆෝන් වලටත් මේක ටෙස්ට් කරලා බලන්න පුළුවන්. ඉතින් මේක ඔයගොල්ලෝ ක්ලික් කරන ඕන ඔයගොල්ලෝ ඕන නම්බරේට මම විදිහට මට අවශ්‍ය නම්බරයක් මේකට ලබා දෙනවා. මෙන්න මේ විදිහට නම්බරේ දුන්නාට පස්සේ උරන් 10GB නෙමෙයි ඊට වැඩි වුණත් අපිට data මෙතෙන් ලබා ගන්න පුළුවන්. ඉතින් 10GB data offer එක සමහර අයට දෙන්න පුළුවන් සමහර අයට නැති වෙන්න පුළුවන්. මට මේ වෙලාවේ 10GB offer එක නැතුව තිනවා free MB 400ක් රුපියල් 119කට අපිට ලබා ගන්න පුළුවන්. ඒ වගේම MB 750ක් 199කට අපිට ලබා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ offers ඕගලන්ට ලැබෙන්න ඉඩ දිනා 10GB data නැතුව නැත්නම් ඕගලන්ට 10GB data මෙතනින් බලා ගන්න පුළුවන්. හරි අපි දැන් දෙවනි offer එක ගැන කතා කරමු. හරි දෙවනි offer එකදී ඔයගොල්ලෝ messages වලට යන්න ඕනේ. ඉතින් ඔයගොල්ලෝ දැනටමත් Dialog වල promotion on කරගත්ත කෙනෙක් නම් ඔයාලට මෙන්න මේ වගේ message Dialog data කියලා මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට messages එනවා. ඔයගොල්ලෝ promotion on කරගත්ත කෙනෙක් නම් ඉතින් ඔයාලට පේන මෙතන තියෙනවා nominate data ඔබ වෙනුවෙන් කියලා මෙන්න මේ විදිහට රුපියල් 99ක් අපි රීලෝඩ් කරපු ගමන් අපිට free 10GB data මෙන්න මේ විදිහට ලබා ගන්න පුළුවන්. ඉතින් මේක දිනයක් වළංගු වෙනවා මේ data. ඒ වගේම අපිට මේ දීමනාව අපිට 15 වෙනිදා වෙනකම් වළංගු වෙනවා. ඉතින් මේක ඔයගොල්ලෝ 15 වෙනිදා වෙනකම් 99 දිගටම දැම්මොත් එහෙම එක දිනයකට මෙන්න මේ විදිහට දාන දිනේට 99ක් ආපහු ඔයගොල්ලන්ට 10GB data ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ දැන්ටවත් ප්‍රොමෝ ඔන් කරගත්තේ නැති කෙනා ඔයාලන් ප්‍රොමෝ ඔන් කරගන්න ගන්න තියෙන පොඩි දේ අපි දැන් බලමු කොහොමද මෙන්න මේ විදිහට ප්‍රොමෝෂන් ඔන් කරගන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට ප්‍රොමෝෂන් ඔන් කරාපුවම ඔයගොල්ලන්ට මේ වගේ data offers free data වගේ දේවල් ගොඩක් ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා කරන්න ඕන new message එකක් මෙන්න මේ විදිහට new message එකක් ඔන් කරගෙන ඔයගොල්ලෝ 678 කියන නම්බරේට මේ අපි ආවන්න හදන message එක send කරන්න ඕනේ. ඔයගොල්ලෝ මේක send කරන්න ඕනේ මෙන්න මේ විදිහට මේ message එක promo on කියලා capital වලින් මෙන්න මේ විදිහට ඔයගොල්ලෝ message එක send කරගන්න ඕනේ Dialog නම්බරෙන්. මෙන්න මේ විදිහට message එක send කරගත්තට පස්සේ මම ආපහු මෙන්න මේ විදිහට promo on කියලා message එක send කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට message එකක් එනවා මෙන්න මේ විදිහට. Your request will be proceed within the next 48 hours. Stay tuned and enjoy. ඒ කියන්නේ මේකෙන් කියන්නේ ඉදිරි පැය 48 තුලදී ඔයගලන්ට තියෙන හැම offer එකක්ම ලැබෙන තියෙන message එකක් මගින් එනවා. ඉතින් ඉදිරියටත් ඒ කියන්නේ මෙන්න මේ විදිහට මේ promo on කරගත්ත දවසේ ඉඳන් Dialog ගෙන් දෙන හැම promotion එකක්ම ඔයාලට ලැබෙන්න තියෙන හැම promotion එකක්ම ලබා ගන්න පුළුවන්. අද අපි කතා කරේ Dialog ගෙන් කොහොමද 10GB free data ලබා ගන්නේ කියලා. ඉතින් මේ වීඩියෝ ඔයාලට වැදගත් වුණා නම් ඔයගොල්ලෝ යාළුවෙන්ටත් අනිවාර්යෙන් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. වීඩියෝ එක ලයික් කරන්න අනිවාර්යෙන් ඔයාගේ වටිනා කමෙන්ට් එක පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකෙන් කමෙන්ට් එකක් විදිහට දාන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයගොල්ලන්ට සුබ දවසක්.